මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයා අද iPhone කියලා පිළිගන්නා selfie kit YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකකින් අරන් ආවේ Google search engine එකේ tips 7ක් ගැනයි. ඉතින් Google search engine එක ඔයා නොදන්නව නෙවෙයි වෙන කෙනෙක් පුළුවන්. සමහරට ඔයා මේ tips 7 නොදන්නා වෙන්නත් පුළුවන්. my channel එක subscribe කරන්න හැපැත්තේ තියෙන notification bell icon එකත් මතක ඇතුව click කරන්න. ඉතින් මගේ වීඩියෝ වල වැරද්දක් තියෙනවා නම් අඩුපාඩු තියෙනවා නම් හැදින්න ඕන තැන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යට comment section එකේ comment කරන්න. ඉතින් වැඩි කතා වුණේ අපි මම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවාද මේ Google search engine එකේ තියෙන tips 7 කියලා. ඔයත් ඉතින් ඔයාගේ browser එක open කරගන්න. ඉතින් මම මගේ Google Chrome එක open කරගන්නවා. ඉතින් පළවෙනි කොටට කියලා දෙන්නම් මේක පොඩි online game එකක්. ඔයාලා නිකන් ඉන්න වෙලාවට play කරගන්න පුළුවන් වෙන පොඩි විනෝදකාමී game එකක්. ඉතින් type කරගන්න ඕන play Atari breakout කියලා. ඉතින් game එක overview එකක් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා මුලින්ම. ඊට පස්සේ තියෙන link එක ගියාන් පස්සේ ඔයාලට ලේසියෙන්ම මේ game එක play කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මතක ඇති පොඩි කාලේ play කරපු game box වල තිබ්බ game එකක් මේක. Google ලා මේ විදිහට online game එකක් විදිහටත් ඔයාලට දෙනවා. මේ විදිහට play කරගන්න පුළුවන් ඉතින් game එක. ඔයාලට දෙවෙනි ටිප් එක විදිහට මම කියලා දෙන්නම්. මේ Google search engine එක ඔයාලට calculator එකක් විදිහටත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ගානක් හදලා සරල ගානක් කොහොමද මේක process එක වෙන්නේ කියලා. 1 plus 1 1 plus 1 මම ඔයාලට උත්තරේ පෙන්නන්න. ඉතින් බලමු කීයක්ද කියලා. හරියටම හරි දෙකක් කියලා පෙන්නනවා. ඉතින් මේ විදිහට ඕනම ලොකු ගානක් ඕනම වර්ගයේ ඕනම විදිහේ ගානක් ඔයාලට මේ calculator එක භාවිතා කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසි පහසුයි. ඉතින් මේ හැම ටිප් එකකටම අනිවාර්යෙන් ඔයාලට අන්තර්ජාල පහසුකමක් ඕන වෙනවා. අන්තර්ජාල පහසුකම් නැතුව මේවා කරගන්න බෑ. ඉතින් තුන්වෙනි ටිප් එක විතර මම ඔයාලට කියලා දෙන්නම්. මේ search engine එක ඔයාලට currency convert එකක් විදිහටත් භාවිතා කරන්න පුළුවන්. මුදල් ලේඛක convert කරන්නත් ඔයාලට ලේසියෙන්ම පුළුවන් online ඉතින් මේ search engine හරහා. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඇමරිකන් ඩොලර් එකක් ලංකා මුදලෙන් කොච්චරද කියලා අපි දැන් බලමු. ඒකට ඔයා type කරගන්න ඕන 1 USD to LKR කියලා. ඉතින් USD කියන්නේ ඇමරිකන් මුදල් ලේඛකය, LKR කියන්නේ ලංකා රුපියල්. ලංකාවේ මුදල් ලේඛකය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට convert කරාම ඇමරිකන් ඩොලර් එක ලංකා මුදලෙන් 192.84ක් විදිහට මේ විදිහට පෙන්වනවා. ඉතින් ඕනෑම මුදල් ලේඛකයක් ඕනෑම මුදල් ලේඛකයකට මේ විදිහට convert කරගන්න පුළුවන් Google search engine එකෙන්. ඉතින් හතරවෙනි ටිප් එක විදිහට මම ඔයාලට කියලා දෙන්නම් Google translator එක. app එකේ තියෙන දේම තමයි මෙතනත් වෙන්නේ. ඉතින් translate language කරගන්න පුළුවන්. language translate කරගන්න පුළුවන් ඔයාලට මේ විදිහට. app එකේ තියෙන සියලුම පහසුකම් මෙතනත් තියෙනවා. ඔයාලට මම ඉංග්‍රීසි වචනයක් සිංහලට convert කරන්න කියලා දෙන්නම්. English to සිංහල කියලා type කරගන්න. ඉතින් ඔයාලට ඕන භාෂාව දාලා ඔයාලට ප්‍රංශ භාෂාව නම් ඉංග්‍රීසි වලට convert කරගන්න ඕන. French to English කියලා type කරගන්න. ඉතින් මම මෙතන mother කියලා type කරලා පෙන්නන්න. ඒකේ සිංහල වචන වලට යටින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් voice typing පුළුවන්. මේ වචන කොහොමද pronounce වෙන්නේ කියලා ඔයාලට අහන්න පුළුවන්. ඒ පහසුකම් ඔක්කොම තියෙනවා. ඉතින් මෙතනත් Google Translator app එක වගේම තමයි. ඉතින් ඊළඟ ටිප් එක ඔයාලට මම කියලා දෙන්නම්. ඊළඟ ටිප් එක ඔයාලට Google search engine එක Google time එක විදිහටත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේකට ඔයා type කරගන්න ඕන search bar එකේ Google time කියලා search කරගෙන ඔයා බලා ගන්න පුළුවන් Google ලා දෙන timer එක. ඉතින් ඔයාලට මේක time එකක් විදිහටත් සහ stopwatch එකක් විදිහටත් බලා ගන්න පුළුවන්. ඉතින් stopwatch එක ඔයා target කරගත්ත time එකක් බලාගෙන ඔයාලට මේ විදිහට forward timing බලා ගන්න පුළුවන්. ඉතින් timer කියන එක ඔයාලට මිනිත්තු 5ක reverse time එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ ටිප් එක විදිහට ඔයාලට මම කියලා දෙන්නම්. ඔයාගේ ඉන්න ප්‍රදේශයට
ඉර පායන්නේ කීයටද ඉර බහින්නේ කීයටද කියලා ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒක ටයිප් කරගන්න ඕන. ඔයා ඉර පායන්නේ කීයටද කියලා බලා ගන්න නම් සන්රයිස් කියලා ටයිප් කරගෙන ඔයා ඉන්න ප්‍රදේශය පස්සේ ටයිප් කරගන්න. ඉතින් මම ඉන්නේ කොළඹ කියලා මගේ ලොකේෂන් එක මම මෙතනින් ටයිප් කරගන්න. ඒ කියන්නේ සන්රයිස් කොළඹ කියලා මම මෙතන ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන සර්ච් කරගත්තාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් අද කොළඹ වලට කීයටද ඉර පායන්නේ කියලා. ඉතින් 5:57ට ඉර පායලා තියෙනවා. ඉතින් Google කියන දේ තමයි මේ 5:54 ඉර පායලා දෙනවා. ඉතින් මේ වගේම කොළඹ වලට ඉර බහින්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. කොළඹ වල විතර නෙමෙයි අයින ප්‍රදේශයට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා ටයිප් කරගන්න ඕන සන්රයිස් වෙනකොට සන්සෙට් කොළඹ කියලා ඉතින් මම ටයිප් කරගත්තා. 6:19 PM කියලා ඔයාලට මෙතන පෙන්නනවා. ඊළඟ ටිප් එක ඔයාලට මම කියලා දෙන්නම් අයින ප්‍රදේශයට කාලගුණික තත්ත්වය කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා ටයිප් කරගන්න ඕන. ඔයා ඉන්න ප්‍රදේශය ඉස්සෙල්ලා ටයිප් කරගන්න. ඉතින් මම කොළඹ කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ forecast කියලා ටයිප් කරන්න. ඒ කියන්නේ කොළඹ forecast කියලා ටයිප් කරගන්න. ටයිප් කරලා සර්ච් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රදේශයට කොච්චර උෂ්ණත්වයක් තියෙනවද වහිනවද නැද්ද ඉර පායලාද මේ සේරම ඔයාලට බලා ගන්න පුළුවන් හුලං වල තත්ත්වය. ඉතින් දවසේ වෙලාවට අනුව කාලගුණික තත්ත්වයක් බලා ගන්න පුළුවන්. සතියට අදාළ වෙලාවට අදාළ කාලගුණික තත්ත්වය උෂ්ණත්වය මේ සේරම දේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට හුඟක් වැදගත් වෙයි කියලා මම හිතනවා මේ දේවල් සේරම. අන්තිමට කියලා දෙන්නම් ඔයා අනිවාර්යෙන් Google Chrome එක භාවිතා කරනවා නම් දකුණු පැත්තේ උඩ තිත් තුනක් ඔයාලට පේනවා. ඒ තිත් තුන උඩ ටච් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් new incognito tab කියලා එකක් තියෙනවා. ඉතින් මේක tab එකට ගියන් පස්සේ සාමාන්‍ය browser එක වගේම ඕන දෙයක් ඔයාලට search කරගන්න පුළුවන්. ඉතින් මේ search කරන දේ ඔයාගේ history එකේවත් කොහෙවත් save වෙන්නේ නැහැ. පස්සේ clear කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඉතින් මේකේ ආරක්ෂිතතාවය කොච්චරද කියනවා නම් මගේ screen recorder එකටවත් මේ page එක support කරන්නේ නැහැ. ඔයාලට ඉතින් බලා ගන්න බෑ. ඉතින් ඔයාගේ phone එකේ Google Chrome තියෙනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ incognito tab එක මොකක්ද කියලා. ඉතින් මගේ screen recorder එකට මේක පෙන්වන්නේ නැහැ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉස්සරහට වීඩියෝ තවත් දිගට කරන්න බලාපොරොත්තු වෙනවා. දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. subscribe කරන්න මගේ channel එක. ඊළඟ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. සුබ දවසක් ඔයාලට.